මෙතනින් දැන් VS Code එක open වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න දැන් බලා ගන්න පුළුවන් දැන් මේකේ තියෙන කලින් program එක test.java කියන එක. දැන් මේ තියෙන අපේ අලුත් එක if statement.java කියන එක. දැන් එතකොට අපි input එකක් ගන්න යන්නේ මේ කොටස මම දැන් අයින් කරනවා. එතන තියෙනවා අපි import කරගෙන scanner එක. එතකොට මේකදී අපි කිව්වා මොනවා හරි user input එකක් ගන්නවා අපිට මේ scanner library එක import කරගන්න ඕන කියලා. ඒක එතකොට මෙතන import කරගෙන තියෙනවා. දැන් මෙන්න මේ ටික මම දාගන්නවා අපේ scanner කොටස. හරි ඒක දාගන්න මම main method එක ඇතුළට scanner එක දාගත්තා. ඊට පස්සේ new scanner system in system.out.print enter first value කියන එක මම වෙනස් කරගන්නවා enter your age කියලා. your age. හරි ඊට පස්සේ age එක ගන්නවා. මෙතන දැන් value කියන එක age කියලා හදනවා මම integer එකක් විදිහට ගන්නවා. හරි ඊට පස්සේ ගත්තට පස්සේ මේ age කියන එක්කෙනාගේ මෙයාව store වෙනවා. ඊට පස්සේ අපිට ඔය කියපු කොටස හදාගෙන යන්න පුළුවන්. if age equal or greater than or equal 18. 18ට වඩා අපි දැන් එන්ටර් කරපු වයස වැඩිද කියලා බලන්න පුළුවන්. එක්ක 18 වෙන්න ඕනේ. එහෙම නැත්නම් 18ට වඩා වැඩි වෙන්න ඕනේ. ඊට පස්සේ මෙයාගේ බ්ලොක් එක අපිට දැන් මෙතනින් එහාට දැන් අපි කිව්වේ NIC එක ගන්නවා කියලානේ. NIC එක ගන්න කලින් මම පොඩි මැසේජ් එකක් විතරක් ඉස්සලා දාගන්නම් system.out.println හරි ඊට පස්සේ මෙතන දාගන්නවා කිව්වේ එතන error එකක් වෙන නිසා මම මේක නිකන් ඉස්සරම දාගන්න 18ට වැඩිද කියන එක විතරක්. හරි. ඊට පස්සේ 18ට වැඩිද කියලා බලලා අපිට දෙන්න පුළුවන් temporary you can go to system go to මේක අයින් කරලා අපි system කියලා දාගමු දැනට. නිකන් message එකක් දාගන්න මේ විදියට. දැන් අපි run කරලා බැලුවොත් එහෙම enter your age. ඔන්න දැන් age එක ඉල්ලනවා. මම දෙනවා දැන් 10යි කියලා නැතුව ඉස්සරම දෙනවා 20ක්. ඔන්න එනවා message එක temporarily you can go system. එතකොට නිකන් message එකක් දාගත්තේ. දැන් මෙතන වයස අපි දුන්නොත් එහෙම 18ට වඩා අඩු එකක්. එතකොට බලා ගන්න පුළුවන්
දැන් මෙතන 18යි කියලා දුන්නොත් එහෙම ඔන්න මැසේජ් එකක්වත් ඩිස්ප්ලේ වෙන්නේ නැහැ දැන්. enter your age කියලා එනවා. මෙතනින් එහාට මොකද අපි enter කරපු ගාන විතරයි. වෙන දෙයක් නැහැ. හරි. එතකොට දැන් මෙතන අදාළ දැන් 18 දාගත්තොත් ඊට පස්සේ ඒකටත් දාලා අපි බලන්න ඕන. මෙයා දැන් 18 වුණත් මෙයාට අපි සිස්ටම් එක හදන්න ඕනේ. ඒක නිසා 18 වුණොත් එයාටත් අවස්ථාව දෙන්න ඕනේ. මොකද 18 හෝ 18 වැඩි කියලා අපි සලකන්නේ එලිජිබල් කියලා පුරවැසියෙක් විදිහට. I am a citizen of ශ්‍රී ලංකා කියලා දැම්මු. එතකොට දැන් මෙතන අපි ඉතුරු කොටස හදන්න ඕනේ. ඒකට මම දාගන්න මේ විදිහට. මෙතන දැන් සමාන ලකුණ. තාම රන් කරමු. මොකක්ද error එක කියලා බලන්න. Type mismatch cannot convert into boolean. Syntax error token. Delete this token. හරි. මෙතන අපිට පාවිච්චි ගන්න බෑ මේ විදිහට. අපි මේක ඇතුලේ තව එකක් දාගමු. දැන් ඉස්සරම් බලමු 18ට සමානද කියලා. දැන් සමානද කියන එක අපි පෙන්නන්නේ එක සමාන ලකුණකින් නෙමෙයි සමාන ලකුණු දෙකකින්. මේකෙන් තමයි බලන්නේ 18 කියන එක මේ age වල තියෙන value එකට සමානද කියලා. මතක තියාගන්න සමාන ලකුණු දෙකකින් තමයි ඒක කරන්නේ. මේ තනි එකෙන් කරන්නේ මෙයාට කියන ආදේශ කිරීමේ සලකුණ එහෙම නැත්නම් assign mark එක. එතකොට මෙයා කරන්නේ මේ පැත්තේ තියෙන දේවල් මේ age කියන එක්කෙනාගේ store කරන එක. ඒක තමයි සිද්ධ වෙන්නේ. දැන් ඉස්සරම මේකද කියලා බලනවා මේක උන් නැත්නම් එහෙනම් අපිට දාන්න පුළුවන් else එකක්. else එකක් දාලා දැන් else එකක් විතරක් දැම්මොත් අපිට කියන්න වෙන්නේ 18 දැන් සමානද කියලා බලන්නේ සමාන නැත්නම් නිකන් ප්‍රෝග්‍රෑමින් අයින් වෙලා යන්න කියලා. එහෙම දීලත් හරියන්නේ නැහැ. දැන් අපි බලන්න ඕන 18ද එහෙම නැත්නම් 18ට වඩා වැඩිද කියලා. එහෙනම් මෙතන අපි දානවා else if කියලා එකක්. else if කියලා එකක් මේක දාගත්තට පස්සේ අපිට පුළුවන් නැවත අර වගේ කන්ඩිෂන් එකක් දාගන්න. age එක විශාලද 18ට කියලා මෙතනින් චෙක් කරගන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ මෙයාගේ බ්ලොක් එක අපි දාගන්නවා. දැන් මෙයාගේ if කියලා තියලා මේ කන්ඩිෂන් එක චෙක් කරනවා. ඊට පස්සේ මෙයාගේ කරන්නේ මේ කන්ඩිෂන් එක නැත්තම් මේ කන්ඩිෂන් එක සලකනවා කියන එක තමයි if කියන්නේ else if කියලා කියන්නේ. ඒ කියන්නේ මෙයාට තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා. 18ද කියලා එක තැනක බලනවා. එහෙම නැත්නම් 18ට වඩා වැඩිද කියලා තව එකකින් බලන එක තමයි මේ තියෙන්නේ. මේක කොපි කරගෙන මෙතෙන් දාගම ඒකම. හරි. ඊට පස්සේ දැන් අපි රන් කරලා බලමු මේක. හරි. ඔන්න දැන් ඉල්ලනවා age එක ඉස්සරහම දෙනවා 18 කියලා. ඔන්න දැන් එතකොටත් එනවා I am citizen of Sri Lanka කියලා එනවා. ඒ කියන්නේ මේ පළවෙනි ඔප්ෂන් එක සලකලා බලලා තමයි ඒක එන්නේ. ඊට පස්සේ දෙවෙනි එකට අදාළව නැවත තව රන් කරගන්නවා. ඔන්න දැන් දෙනවා 20 කියලා. එතකොටත් එනවා I am citizen of Sri Lanka කියලා එනවා. දැන් මේ දෙකම හරියට ක්‍රියාත්මක වෙනවා. දැන් අපිට තව එකක් දාලා කියන්න පුළුවන් මේ දෙකටම නැත්තම් ඒ කියන්නේ පළවෙනි ඔප්ෂන් එකටත් යන්න බැයි නම් දෙවෙනි ඔප්ෂන් එකටත් යන්න පුළුවන්. ඒ කියන්නේ යන්න බැයි නම් යන්න පුළුවන් එකම එක තමයි මේ ප්‍රෝග්‍රෑම් එක එක්සිට් වෙලා යන එක. මොකද මේක තමයි අපිට ඉස්සරම දෙන්න පුළුවන් රෙස්ට්‍රික්ෂන් දෙක ප්‍රධාන වශයෙන්. ඊට පස්සේ මෙතනින් මම දානවා else එක දාලා else එක දාගෙන මම දෙනවා මෙතෙන්ද I am not citizen of Sri Lanka. මේ වගේ අපි දාගමු දැන් නිකන් මැසේජ් එකක් අපිට ඕනේ. රන් කරනවා. ඔන්න ඉස්සරහම 18 මම එන්ටර් කරනවා මෙතෙන්ට.
මෙතන නේද ඒක වැදුනේ. හරි එතනින් අයින් කරගත්තා. කන්සෝල් එක ක්ලික් කරලා ඔන්න 18 කියලා දෙනවා. ඔන්න දැන් එතකොට එනවා I am citizen of Sri Lanka කියලා පළවෙනි ඔප්ෂන් එක හරහා ගිහිල්ලා නැවත වතාවක් රන් කරගන්නවා. ඔන්න මේ අවස්ථාවේදී දෙනවා 20 කියලා. එතකොටත් එනවා I am citizen of Sri Lanka කියලා. ඒ කියන්නේ දෙවෙනි ඔප්ෂන් එක හරහා ගිහිල්ලා. දැන් මෙයාට මේ ඔප්ෂන් 1 සහ 2 කියන දෙකම හරියන්නේ නැත්නම් අපි දෙනවා මෙයාට 16 වගේ වැලියු එකක්. ඔන්න එනවා එතකොට I am not citizen of Sri Lanka කියලා අර else එක හරහා ගිහිල්ලා output එක එනවා. දැන් මේකෙදි මොකක්ද උනේ කියලා ඔයාලට පැහැදිලි ඇති. මේ තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එක එතකොට මේකට අදාළව අපි මෙතනින් ගත්ත age කියන එක use input එකක් විදියට ඊට පස්සේ අපි කරගත්තේ මේක ඉස්සරම 18ට සමානද කියලා බැලුවා. සමාන වුණොත් එයාටත් අවස්ථාව දුන්නා මෙතන මේ කොටසින් ඉස්සරහට යන්න කියලා. ඊට පස්සේ ඊළඟ අවස්ථාවේ බැලුවා 18 නැත්තම් 18ට වැඩිද කියලා බලනවා. එහෙමත් නැත්තම් ඔන්න මෙයාට මේකට සුදුසුකම් නැහැ කියලා මෙතනින්ම මෙයාව රිජෙක්ට් කරලා දානවා. you are rejected කියලා අපිට ඔන්න